ආයිබෝවන් ඔගොල් මේකතු වෙන්න ඉම්සර්ගිට YouTube channel එකත් එක්ක අද මම ඔගොල්ලන්ට Wifing WT 1540 tripod එකේ review එකක් තමයි අරගෙන ඉන්නේ. එහෙනම් අපි video එක පටන් ගමු මේ ඉම්සර්ගිට YouTube channel එක. එකකින් එළියට ගන්නකොට පේනවා ට්‍රයිපොඩ් එක ට්‍රැවලින් බෑග් එකක් එක තමයි හම්බෙන්නේ. ඔයාලට මේ ට්‍රයිපොඩ් එක කොහේ හරි අරගෙන යනවා නම් මේ බෑග් එක දාගෙන අරගෙන යන්න පුළුවන්. මේ වගේ ලීෆ්ලට් එකක් හම්බෙනවා. ට්‍රයිපොඩ් එක ප්ලාස්ටික් බෑග් එකක දාලා තමයි තියෙන්නේ. Plastic bag එකකින් එළියට tripod එක අරගෙන බලමු කොහොමද tripod එක තියෙන්නේ කියලා. tripod එකේ අකුලල තියෙනකොට උපරිම සෙන්ටිමීටර් 61ක් ඒ වගේම කැමරාවක් හයි කරන්න පුළුවන් පහළම මට්ටම තියෙන්නේ සෙන්ටිමීටර් 60ක් හැටියට. ඒ වගේම මේක කැමරාවක් හයි කරන්න පුළුවන් ඉහළම මට්ටම සෙන්ටිමීටර් 157ක්. ඒ වගේම තමයි මේ ට්‍රයිපොඩ් එකේ බර ග්‍රෑම් 1250 වෙනවා. ට්‍රයිපොඩ් එක දිග අරගන්න මේ තියෙන ක්ලිප්ස් ටික ඔයාලට අයින් කරන්න වෙනවා. එවගේම මේක මැනිෆැක්චර් රෙකමන්ඩ් කරලා තියෙන ලෝඩින් කැපැසිටි එක කිලෝ 3ක්. ඒ වුණාට කිලෝ 3ක දෙයක් මේ ට්‍රයිපොඩ් එකේ තියෙන එක මම සුදුසුයි කියලා කියන්නේ නැහැ. ඊට වැඩිය බරින් අඩු කැමරාවකට තමයි මේ ට්‍රයිපොඩ් එක සුදුසු වෙන්නේ. මේ තියෙන කැමරාවේ ක්විට් රිලීස් ප්ලේට් එකද ඔයාලට මේ විදිහට මේ තියෙන ලිපේක පස්සෙන් තල්ලු කරලා මේ ක්විට් රිලීස් ප්ලේට් එක ගලව ගන්න පුළුවන්. ක්විට් රිලීස් ප්ලේට් එක ගලව ගත්තට පස්සේ ඒක කැමරාවකට හයි කරන්නේ කොහොමද කියන එක මම දැන් පෙන්නන්නම්. මේ විදිහට ඔයාලගේ කැමරාව අරගෙන කැමරාවේ යට තියෙනවා සයි කරන්න පුළුවන් සිදුරක්. ඒ සිදුරට තියලා මේ ක්විට් රිලීස් ප්ලේට් එකේ තියෙන නේ මේ විදිහට පද කරගන්න. තද කරලා කැමරාව කැරකෙන්නේ නැති මේ ප්ලේට් එක වට කැමරාව කැරකෙන්නේ නැති ප්‍රමාණයට තද කරගත්තට පස්සේ ඔයාලට මේ ක්විට් රිලීස් ප්ලේට් එක ට්‍රයිපොඩ් එකේ උඩින් හයි කරගන්න පුළුවන්. දැන් මම ට්‍රයිපොඩ් හෙඩ් එකේ ක්විට් රිලීස් ප්ලේට් එක හයි කරන්න කියලා පෙන්නනනම් මේ විදිහට මේ තියෙන ක්ලික් එක පස්සට කරලා මේ විදිහට තද කරාම එක ලොක් වෙනවා. මේ විදිහට හයි කරගත්තට පස්සේ ඔයාලට මේ තියෙන ලිබ එක මුල් කරලා කැමරාව ටිල්ට් කරන එක කරගන්න පුළුවන්. ඒ වගේම මේ එහා පැත්තේ තියෙන නොබ් එක කලකවලා ඔයාලට කැමරාව පෑනින් එක කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලන්ට පේනවා ඇති මෙතන වෝටර් ලෙවල් එකක් තියෙනවා ට්‍රයිපොඩ් එකේ. ඒ වගේම ට්‍රයිපොඩ් හෙඩ් එකේ වෝටර් ලෙවල් එකක් තියෙනවා. ඔයාලන්ට දැන් පේනවා ඇති මේක. මේ විදිහට ඔයාලට
පතලා නැති තැනක ට්‍රයිපොඩ් එක තිබ්බොතින් මේ ලෙවල් එකකින් බලලා ඔයාලට අවශ්‍ය විදිහට ට්‍රයිපොඩ් එක හරියටම හදාගන්න පුළුවන්. මේ රිවිව් එකට එකතු වෙනට ඔයාලට ගොඩක් ස්තුතියි. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලට හිතන දේවල් පළහින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් තව ඉස්සරහට බලන්න කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔයගලන්ට bell icon එක click කරලා මගේ videos ගැන notification ගන්නත් පුළුවන්. එහෙනම් විපස්සේ හම්බ වෙමු, සුබ දවසක්.